Hi guys, welcome to my YouTube video. ඉතින් කොහොමද ඔයාලට අද මම යනවා beach. ඉතින් අද නිමාඩු දවස මගේ ඉරිදා. ඉතින් අපි යාළුවෝ දෙන්නෙක් මාත් එක්ක 3 දෙනයි. ඉතින් ඒ කට්ටිය කතා කරලා හොය යන්න කියලා. ඉතින් අපි දැන් යන්න පිටත් වුණා. ඒ දෙන්නව මාව ගන්න. ඇවිල්ලා මම එයාලත් එක්ක ගියා. ඊට පස්සේ අද ඉරිදා නිසා සෙඩ් වල පොලිම නිසා අපි මුලින්ම කරේ පෙට්‍රල් සෙඩ් එකට ගිහිල්ලා තෙල් ගහගත්තු එක. මුලින්ම හම්බුණු පොලිම අඩුම එක විනාඩි 10ක් විතර හිටියා ඒත්. ඉතින් අපිට විනාඩි 10ක් ඉන්න බැරි නිසා කන්න ටොපි එකක් හරි චුයින්ගම් එකක් හරි ඕක මට මතක නැහැ. කොහොම හරි මම ඒක කඩලා යාළුවෝ දෙන්නත් එක්ක ෂෙයා කරගෙන අපි කෑවා. කොහොම හරි හොඳම වැඩේ කියන්නේ අපි තෙල් ගහන්න ආවේ ලංකාවේ එක්කෙනෙක් වගේ. කොහොම හරි අපිත් එක්ක කතා කරේ නැහැ. ඉතින් අපි ඒක ගැන කතා කර අපිට ඉතින් ඇත්තටම කතා කරන්න බෑ. න්යා කතා නොකර කොහොමද කියලා දන්නේ නැහැ. අපි වගේ ලංකාවේ. ඉතින් කියන්න බැරි නිසා අපි ඒක ගැන කතා කර ඔහොම යන්න පිටත් වුණා. බලන්නකො ඉතින් මොකද කරන්න කියලා. අර දුර පේන්නේ කුළුණක් වගේ එකක්. අන්නේ හොටෙල් එක ළඟට තමයි අපි දැන් යන්න ඕනේ. එතන තමයි අපි දවස ගෙවන්න නාන්න කරන්න හිතන් ඉන්නේ. ඉතින් උදේ පාන්දර නැගිට නිසා විශේෂයෙන් බීච් එන්න ඕනේ නිසා තේ එකක්වත් මොකක්වත් නොබී ආවේ. ඉතින් අපි ආවා දැන් කන්න eat and drink කියන ෂොප් එකට. ඉතින් අපි දැන් හිතුවා බීච් එක ළඟ ඉඳන් කාලා බීලා යන්නනේ ආවේ අපේ විනෝද වෙන්නනේ. ඒ නිසා අපි කොෆි එකක් විතරක් ෂොප් එකෙන් බීලා අපි කෑම අරන් ගියා. මොනවද ගත්තේ කියලා මතක නැහැ. කොහොම හරි උතන ඕඩර් කරලා අපි පාර්සල් දෙන්න කියලා. ඊට පස්සේ අපි කොෆි එකක් බීබී ඕපදූප කතා කර කොෆි එකේ රස ගැන කතා කර ඒකට දැම්මේ මොනවද කියලා ඉතින් කතා කර ඔය වගේ එක චූටි ඕපදූප කතා කර අපි ඉතින් ෂොප් එකිනොත් යන්නවා. රසම රසයි තමයි කොෆි එක නම් ඇත්තටම බර්ජ් අල් අරාබ් එක ළඟට ඔයාලා යනවා නම් drink and eat and drink මට දැන් නම් මතක නැහැ. ඒ ෂොප් එකෙන් අනිවාර්යෙන් කොෆි එකක් බොන්න. ඇත්තටම කෑමත් රසම රසයි. try කරන්න ඔයාලා අනිවාර්යෙන් ඩුබායි ඉන්න කෙනෙක් නම්. ඔහොම ඉතින් අපි යනකොට ඔය පේන්නේ බර්ජ් අල් අරබ් කියලා ගහලා. ඒක කොහොම හරි මේ ග්‍රවුන්ඩ් එකක්. එතන හෙලිකොප්ටරයක් වුණත් ප්ලේන් එකක් වුණත් නතර කරන්න පුළුවන් තරම් ලොකුයිලු. එළියට එච්චර ලොකුවට පේන්නේ නැහැ. ඒත් ඉතින් මං එදා තමයි ඒකත් දැනගත්තේ ඇත්තටම. ලස්සන ඇත්තටම දෙපැත්තේ නම් ගස් කොළන් තියෙනවා. යන්න ඉතින් අපි තව චුට්ට දුරකින් බීච් එක ළඟට යනවා. බලන් ඉන්නකෝ. ගියපු ගමන් ඉතින් ඔයාලා වගේම මාත් කරේ ටික්ටොක් කරන එකයි, ෆොටෝ ගහන එකයි, වීඩියෝ ක්ලිප් ගන්න එකයි. ඕව තමයි මම කරේ. යාළුවෝ දෙන්නටම වදදිදි. ඉතින් කොහොම හරි මට තාම චූටි කාලේ වගේමයි ගොඩ කාලෙකින් මම ওই බීච් එකට ගියේ. දැක්ක ගමන් සිහිය නැති වුණා. අවුරුද්දකින් අවුරුද්දක් උනේ නැහැ. කොහොමද මාස 7කින් 5කින් විතර ගියේ.
ඉතින් කොහොම හරි සිහිය නැති වෙලා ෆොටෝ ගැහුවා, දැඟලුවා, එක වීඩියෝ කැලි ගත්තා. යාළුවෝයි මායි ඉතින් බලන් ඉන්නකෝ. ඊට පස්සේ අපි නාලා කන්නාවක්. කෑම කන්නෙත් මම කොහොම හරි ගොගල්ස් දෙක දාගෙන. ඇත්තටම මට ඒක අමතක වෙලා. මම ගොගල්ස් දෙක අරන් ආවා මොකද මුහුදු වතුර ඇස් දෙකට කැම දැවිල්ල නිසා. බලන් ඉන්න. ඉතින් ඔහොම තමයි අපේ දවස ගෙවුනේ. දැන් ඉතින් යන්න පිටත් වුණා නෙමෙයි පිටත් වෙන්න හදන්නේ. ඉතින් ටිප් එකත් ඔය තිබේ එකත් අරන් අපි දැන් ගෙදර යන්න පිටත් වුණා. thank you ඔයාලා දෙන්නට. thank you for watching. bye.